හලෝ යාළුවනේ හැමෝටම සුබ දවසක්. අද අපි යන්නේ ඔයාලත් හැමෝම දන්න ගොඩක් දෙනෙක් ගිහිල්ලා තියෙන ගොඩක් කට්ටිය යන්න ආසාවෙන් බලන් ඉන්න තැනක්. හරි අපි යන් තැනට. හලි හයි අපි දැන් ආවා වම්බටු ඇල්ල ඇල උන දියඇල්ල ගාවට එතන තියෙනවා චූටි කඩයක් ලස්සන කඩයක් ඒ කඩෙන් අපි රොටි කාලා තේ බොනෝයි මාමත් හරි හොඳයි ආලා මේ පැත්තේ එනකොට අනිවාර්යෙන් මෙන්න මේ කඩේට එන්න ඔව් මෙතන තියෙන ලස්සන ගැන කියන්න නම් මුදුපිටි මෙතන මඩි. ඒක මාරව ලස්සන වීඩියෝ එකක් තියෙනවා මෙතන. එන කට්ටියත් එන්න අනිවාර්යයෙන්ම මෙතන ඒ කඩේ ගාවින් නැවතිලා ඒකත් දීලා මේ දියල්ලට ඇවිල්ලා යන්න. දැන් අපිත් එක්ක සීරැල්ල බලන්න. ළඟටම ඇවිල්ලා ඉන්නේ. ඔයාලට ඇහෙනවත් ඇති සද්දේ ඇතුලේ. ඔයාලත් ආපු කට්ටිය නම් දන්නවා මෙතන තියෙන ලස්සන බෝට් එක කියලා. ආපු කට්ටියත් අනිවාර්යයෙන්ම ඇවිල්ලා බලන්න. ඔන්න ඉතින් යාළුවනේ අපි සේරැල්ල බලලා දැන් පොඩ්ඩක් ඉස්සරහට ඇවිල්ලා ඉන්නේ. අපි දැන් යන්නේ තවත් ලස්සන තැනක් බලන්න. අපි එතනින් හම්බෙමු. ඔන්න ඉතින් යාළුවනේ අපි දැන් ඇවිල්ලා ඉන්නේ අද දවසේ අපේ අන්තිම තැන බලන්න යන්න. අපි දැන් ඉන්නේ රත්තොට ඉලුක්කුඹුර මාර්ගයේ. අපි ඉස්සරහට යමු. මීටර් 300ක් විතර ඇතුළට ඇවිල්ලා තමයි මේ පාර වලට වීඩියෝ එක පෙන්වන්නේ. මේ තියෙන්නේ යන්න ඕන පාර. හරිද? හැමතැනින්ම යන්න දෙන්නේ නැහැ දැන් ඉස්සර වගේ නෙමෙයි. හරි අපි තාරියක් ඉස්සරහට ගිහිල්ලාම හම්බෙමු. අරම ලස්සන ලොකේෂන් එකක් තියෙනවා. ආපු කට්ටිය දන්නවා එන්න ආසාවෙන් ඉන්න කට්ටියත් අනිවාර්යෙන් මේ වීඩියෝ බලලා ලස්සන බලනවා ඇති. ඒ වගේම තමයි කොච්චර මේ පාරේ ආවා ගියත් ඉවස්තන් වලට ආවත් පිටවල පදනට ආවත් හැමදාම දැනෙන්නේ එකම හැඟීම. ඒක මට වගේම ඔයාලටත් එහෙම ඇති කියලා මම හිතනවා. මීටර් 800ක් විතර ඇතුළට ආවට පස්සේ අපි ආවා හරි තැනට. ඔයාලටත් පෙන්නන්නම් මම මෙතන තියෙන ලස්සන පොඩි මහන්සියක් තියෙනවා. මහන්සියක් තිබ්බට ඇත්තටම මේ view එක දැක්කම මේ මහන්සිය නැති වෙලා යනවා.
කිව්වොත් ආපු මහන්සිය කොහෙන් ගියාද මන්දා ඒ තරම් මාරම ලස්සන view එකක් තියෙනවා පිටවල පතනේ. ඔයගෙම පොඩි ආදරණ ඉල්ලීමක් කරනවා ඔයාලා කියන ටොපික් කොලයක් වුණත් මෙහෙ දාලා යන්න එපා. පරිසරය අපිරිසුදු කරන්නේ නැතුව මේ ලස්සන ඇවිල්ලා බලලා විදලා යන්න. Under the boughs where the shadows play, the wind hums songs at the break of day, whispering pines secrets. ඉන්නේ රිවස්ටන් වල තියෙන පුංචි පිටවල පතනේ. ඉතින් යාළුවනේ Moonlight spills through the velvet dark, etching patterns, leaving its mark. The roots stretch deep, the earth's gentle sigh, a lullaby sung to the open sky. ආයෙත් අලුතින් ලස්සන බ්ලොග් එකක් අරගෙන හම්බෙමු. මේ ඔහොම නිකන් යන්න එපා. subscribe කරලා like button එකත් ඔබලම යන්න. bye. හරි එහෙනම් හැමෝටම සුබ දවසක්. ජය වේවා.